හෙලෝ යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? අද පොසොන් දවසේ ඔයාලා ඇවිදින්න ගියේ නැද්ද? අපි නම් අද චූටි රවුමක් දැම්මා ඉතින්. දන්සල් වඳින්න ගියා. ඔන්න බලන්නකෝ අපි ගියපු ගමන හොඳයිද කියලා. අපි ඉස්සෙල්ලාම ගියේ ගල් විහාරේ ඇතුල් පාරේ. බලන්නකෝ දෙපැත්තේ තියෙන ලස්සන. ලස්සනයි නේද? ඔයාලත් ඉතින් යන්න ඇති කියලා අපි හිතනවා. අද වගේ දවසක කවුද අනේ යන්නේ නැත්තේ නේද? දන්සලුත් ගොඩාක් තිබ්බා පොළොන්නරුවේ නම්. පොළොන්නරුවේ අය නම් දන්සල් වඳින්න යන්න ඇතිනේ අනිවාර්යෙන්ම. පොළොන්නරුව කියන්නේ ඉතින් දන්සල් වලට ප්‍රථම ස්ථානය තමයි. අපි ගියා අරලිය සමූහ ව්‍යාපාරයේ කිරිසම ෆ්‍රයිඩ් රයිස් දන්සලට. ඔන්න දැන් ඉස්සරහින් ඉන්නේ. ඕ බලන්නකො ඉතින් කොච්චර සෙනඟද කියලා. අපි ඉන්නෙත් වැව ගාව. පැය ගාණක් ඉඳලා එතනින් රයිස් එකක් ගත්තා. පට්ට රසයි ඉතින්. ඔන්න හවස් වෙච්ච නිසා අපි ගෙදර ආවා. පොඩි ගමනක් තමයි. ඒ වුණාට මතක ගොඩයි. බලන්නකො අපි වැඳපු දන්සල් ටිකක් තියෙනවා අන්තිමට. බයි බයි. ඔයාලත් දන්සල් වැඳලා හිමීට පරිස්සමෙන් ගෙදර යන්න. ට්‍රැෆික් එක වැඩි.